Hi යාළුවනේ welcome to my YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ළඟටම notification එක මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. එතකොට අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පොඩි game play කරලා මුදල් හොයන්න පුළුවන් app එකක් ගැන. වීඩියෝ එකට යන්න කලින් මම නැවතත් කියනවා මගේ channel එක subscribe කරලා නැත්නම් ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දාගෙන ඉන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. මෙන්න මේ app එක ඔයාලා download install කරගන්න ඔයාලගේ play store එකේ Gamee කියන app එක මම මෙන්න මේ විදිහට open කරගන්නවා. ඔයාලා මේ app එක install කරගත්තට පස්සේ ඔයාලට මේ app එකට sign in වෙන්න වෙනවා. ඔයාලගේ Gmail එකෙන් නැත්නම් Facebook එක මගින් මම recommend කරන්නේ ඔයාලා Facebook account එකෙන් මේකට sign up වෙන්න කියලා. මම Facebook එකෙන් sign up වෙලා තියෙනවා. අපි යම් වීඩියෝ එකට එහෙනම් මට දැන් ඩොලර් 3.75ක ප්‍රොෆිට් එකක් තියෙනවා. මට coin 10700ක ගාණක් තියෙනවා. ඒ කියන්නේ ටිකට්. අපි මේ ටිකට් හොයාගන්න ඕන දවස් 7කින් මේක දිනුම් මැදීමක් කරනවා. ටිකට් වැඩි ගාණක් හොයාගන්න කෙනාට ඩොලර් හම්බ වෙනවා. කියන්නේ ඩොලර් 1 2 3 4 5 ඔහොම හම්බ වෙනවා ඩොලර්. මේ ටිකට් වලට අනුව ලෙවල් අප් කරගෙන හිටියත් ඒත් හම්බ වෙනවා. ලෙවල් අප් කරගන්න ඕනි අනිවාර්යෙන් අපි. ලෙවල් අප් වෙන්නේ coin අනුව. මේ කියන්නේ ටිකට් අනුව. අපි ටිකට් ගන්න ප්‍රමාණයට තමයි අපේ ලෙවල් අප් වෙන්නේ. ලෙවල් එක අප් වෙන්නේ. මම ලෙවල් 8 දැන් ඉන්නේ. මේ තියෙන්නේ 1360ක් ගන්න ඕන කියලා තියෙනවා. මගේ ලෙවල් එක අප් වෙන්නේ ඊළඟ. අපි බලමු දැන් මේකේ ගේම් එක ප්ලේ කරලා ඔයාලට මෙතන ස්පින් කරන්න දෙනවා. හැම සතියකම දවස් 7න් 7ට ඔයාලට මේකේ ඩොලර් ගාණක් ගන්න පුළුවන්. ස්පින් කරලා මට දැන් ස්පින් කරන්න දෙන්නේ නැහැ. බලමු. sorry මම data on කරලා තිබ්බේ. බලමු දැන් මට දැන් ස්පින් කරන්න නෑ. ඔයාලට පුළුවන් නම් මෙන්න මේ ඇඩ් එක ප්ලේ කරලා දෙකක් ගන්න පුළුවන්. ස්පින් කරන්න දෙකක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ දවස් 1 2 3 4 5 6 7 මේ 7 වෙනි දවසේ තමයි දිනුම්. ඒ කියන්නේ මේ ඩොලර් තමයි තියෙන්නේ. මේ හැමතැනම තියෙන ඩොලර් 0.5 0.1 ඩොලර් 1 ඩොලර් 2 එහෙම තමයි තියෙන්නේ. මෙන්න මේ ස්පින් එක වටේ අපි ස්පින් කරොත් ඒක නෑ. ස්පින් එක නැවතන තැනට ගිහින් අපි ඩොලර් එකේ නැවතුනොත් එහෙම අපිට ඩොලර් එකක් මෙතනට එකතු වෙනවා බැලන්ස් එකට. මට ස්පින් කරන්න නැති හින්දා මට අද 6 වෙනි දවසේ හෙට තමයි මට මේකේ ස්පින් කරන්න තියෙන්නේ. මේක ඉන්වයිට් කරලා ගන්න පුළුවන්. get ටිකට් 500ක්. ඔයාලා යාළුවෙක් මේකට ජොයින් කරත් ඔයාලට මෙතන තියෙන්නේ ඔයාලට එක ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක් මේකට ජොයින් වුණොත් ඔයාලගේ ඩොලර් 0.1කුත් ටිකට් 500කුත් හම්බ වෙනවා. මං කියන්නේ ඔයාලට රෙෆරල් මගින් මේකේ ඉන්කම් එකක් ගන්නත් පුළුවන්. මෙතන ක්ලේම් කරන්නත් තියෙනවා ඔයාලට. මෙතන දැන් මගේ ක්ලේම් කරන්න නැහැ. මේ තියෙන ගේම් 100ක් 200ක් විතර තියෙනවා මෙතන ගේම් ඔක්කොම ටික. ඔයාලට මේ ගේම් ප්ලේ කරලා ඔයාලගේ ලෙවල් අප් කරගන්න පුළුවන්. ලෙවල් අප් වෙන්න තමයි ටිකට් වැඩි වෙන්න තමයි
ඔයාලට හම්බ වෙන ප්‍රොෆිට් එකත් වැඩි වෙන්නේ. අපි යම් මේකේ විඩ්‍රෝ ගැන දැන් කතා කරන්න. ඔයාලා මේ උඩ තියෙන අයිකන් එක ඔයාලා ලෝගෝ එකේ අයිකන් එක ගිහින් පල්ලෙහාට ගිහින් තියෙනවා විඩ්‍රෝ කියලා ඔප්ෂන් එකක්. මේ තියෙන්නේ මයි බැලන්ස් එක. මගේ බැලන්ස් එක තියෙනවා 3.75ක් as out. මේක PayPal වලට ගන්න පුළුවන් විඩ්‍රෝ එක. මේ තියෙන්නේ විඩ්‍රෝ $10ක් තමයි මිනිමම් විඩ්‍රෝ එක මේක ගන්න පුළුවන්. මම $10ක් කම්ප්ලීට් වුණ ගමන් ඔයාලට විඩ්‍රෝ ප්‍රූෆ් එකක් ගන්නම්. මම විඩ්‍රෝ එකක් ගත්තා කියලා. එතකොට ඔයාලට බයක් නැතුව මේකේ වැඩ කරගෙන යන්න පුළුවන්. එහෙනම් මං ගිහින් එන්නම්. දැන්ම මං කියනවා මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා all දාගෙන ඉන්න. මම වීඩියෝ දාපු සෙනින් ඔයාලා ළඟට notification එක මාර්ගයෙන් එන්න ගන්න පුළුවන්. එතකොට වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් මං ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් යාළුවනේ.